Domino's pizza. Goal. ඉන්නේ Galle Domino's pizza එකට. අපි ඕඩර් කරා. සර් මේක අපේ අලුතෙන්ම ආව pizza එක. 9 මිනිස් එක pepperoni එක. Hi, අයිබෝන්. මම දැන් මේ ඇවිල්ලා ඉන්නේ Galle Domino's pizza එකට. මේක දාලා තිබුණා Facebook වල දාලා තිබුණා 999 offer එකක් මේ දවස්වල යනවලු. 999ට pizza 4ක් දෙනවයි කියලා දාලා තිබ්බා. අපි ඉතින් ඒක ටෙස්ට් කරන්නත් එක්ක තමයි ආවේ. අපි ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද කියලා. ආයිබෝන් අර ඔගොල්ලෝ අර 999 ඔෆර් එකක් දාලා තිබ්බ නේද 999 ඒ කියන්නේ මික්ස් ඒ කියන්නේ අපිට තෝරලා එහෙම මොකුත් ගන්න බෑ ඒකට හම්බෙන්නේ ඒතර මොකද 999ට එක්ස්ට්‍රා පීසා හතරක් හරි අපිට ඉන්නේ ගන්න පුළුවන් දෙන්න ඔව් කැමරට ඒකට අපිට තෝරලා ගන්න බැරිලු පීසා જાතිය. ඒ එකම જાතියකින් පීසා හතරක් තමයි ලේතන හම්බෙන්නේ. අපි ඕඩර් කරා 999 ඒගොල්ලන්ගේ පැකේජ් එක. ඒකට වෙජි පීසා හතරක් තමයි හම්බ වෙන්නේ. දැන් මේ හතර තමයි මිස් වෙජි හතර නේ. ඔව් මේක තමයි 999 වෙජි හතර තමයි මේක. එතකොට මේක සර් මේක අපේ අලුතෙන්ම ආව pizza එක. 9 මිනිස් එක pepperoni එක. 9 මිනිස් මේ තියෙන 9 මිනිස් මේ තියෙන pepperoni. Domino's එකෙන් අලුත්ම ඒගොල්ලෝ ලොන්ච් කරන පීස් එකක් තමයි අපිට ස්පෙෂල් ඒගොල්ලෝ ගෙනල්ලා තියෙන්නේ. අපි ඉතින් ආවේ 999 එකක් තමයි රිවිව් කරන්න බලලා යන්න කියලා. මේ දැන් මේකත් අපිට බලන්න වෙනවනේ කොහොමද කියලා. ඉතින් මේ ඔක්කොම කන එක තමයි වැඩේ. මේක ස්පෙෂලි මොනවද මිස්? සර් අපේ 9 මිනිස් එකට අලුතෙන් ආවේ. ඒකට යන්නේ devil chicken 9 මිනිස් tomato sauce and cheese. එතකොට අපේ pepperoni pizza එකට යන්නේ chicken pepperoni tomato sauce chicken. chicken. එතකොට මේන් එකක් කීයක් වෙනවද? අපේ medium size එක පටන් ගන්නවා 1900 ඉඳන් ඉස්සරහට large size එක පටන් ගන්නවා 1840 ඉඳන් ඉස්සරහට. එතකොට මේක තමයි අලුතෙන්ම launch කරලා තියෙන්නේ. ඔව්. yes. ඕගොල්ලන්ටත් එහෙම වුණා Domino's එකට ආවම අලුතෙන් launch කරලා තියෙන එක අනිවාර්යෙන් ඕගොල්ලොත් රහ බලන්න අමතක කරන්න එපා. එතකොට මේ දෙක මොනවද මිස්? සර් මේක අපේ chicken hot wave pizza එකයි chicken barbecue pizza එකයි. 299ක් තමයි වෙන්නේ. mozzarella cheese sauce chicken තමයි යන්නේ. යන්නේ. එතකොට මීට අමතරව ඕගොල්ලන්ගේ තව මොනවද ඕගොල්ලන්ගේ මෙහි ආවම ඔයගොල්ලෝ කස්ටමර්ලට දෙන්න තියෙන්නේ? අපේ desserts ගන්න පුළුවන් lava cake එක යනවා. ඒ වගේම තමයි choco bread එක යනවා. අපේ combo pack එකක් යනවා family pack එකක්. large pizza එකයි choco bread එකයි garlic bread එකයි Pepsi. රුපියල් 2500කට extra cheese එකම දෙන්න පුළුවන්. දෙන්න පුළුවන් නේ. ඒතකොට මේවා ඕගොල්ලෝ ඕඩර් කරාම ඩිලිවරි කරලා දෙනව නේද? ඔව් සර්. අපි විනාඩි 30න් ඩිලිවරි එකක් කරලා දෙනවා. විනාඩි 30න් ඩිලිවරි කරලා දෙනවා. ඕගොල්ලන්ගේ උදේට අරින්න කීයද? අපි 11ට තමයි open කරන්නේ. 11ට නේ. රැට කීයනකම් අපි 11 වෙනකම් open. උදේ 11 ඉඳලා හවස 11 වෙනකම්. ඇවිල්ලා කන්නත් පුළුවන්. ටේක් අවේ තියෙනවා සර්. ඩිලිවරි කරගන්නත් පුළුවන්. ඔව් ටේක් අවේ තියෙනවා ඩිලිවරි කරගන්නත් පුළුවන්. ඔව්. රයිට්. එහෙමනම් අපි දැන් මේ ටික දැන් රහ බලන්න හදන්නේ. මම ඕගොල්ලන්ට එකින් එක කාලා මේකේ රස කියන්නම්. හරි thank you miss අපිත් එක්ක සම්බන්ධ වුණා. හරි thank you. Domino's pizza එකේ අලුතෙන් launch කරලා තියෙන එක 9 miris and chicken pepperoni 9 miris and chicken pepperoni එක තමයි දැන් මම මුලින්ම ටේස්ට් කරන්න හදන්නේ. මේක කීයද ඒගොල්ලන්ගේ large එක? 1849 large piece එකක්. medium එක? medium එක 1009 rupees. piece එක නම් smooth එකට තියෙනවා. Domino's එකට ආවම ඊට කලින් මේක නෑ Domino's එකේ නේද? මේ pizza එක ඊට කලින් Domino's එකේ නෑ. ඔයගොල්ලන්ට මේ ඉදිරියට තමයි Domino's එකට ආවම මේ pizza එක කන්න පුළුවන් වෙන්නේ. ඕගොල්ලොත් ඇවිල්ලා මේක ටෙස්ට් කරලා බලන්න කොහොමද කියලා.
ඔයගොල්ලෝ වෙනද කන පීසා එකට වඩා මේකේ පොඩි වෙනසක් තියෙනවා නේ. පොඩි චේන්ජ් එකකුත් තියෙනවා. මේක හරි රහයි. ටේස්ට් එකට තියෙනවා. කනකොටම මේක රහ දැනෙනවා. ආයේ පීසාම බේරෙනවා. මේගොල්ලන්ගේ අලුත් පීසා එක නම් ආයේ සුපිරියටම තියෙනවා. හරි රහයි. අනිවාර්යයෙන් ඔයගොල්ලෝ ගාල්ල ඩොමිනෝස් එකට ආවම මේගොල්ලන්ගේ අලුත් පීසා එක රහ බලන්න. චිකන් හොට් වේව්. මේක ස්මෝල් එක විතරයි තියෙන්නේ නේ. පීසා જાති නම් ගොඩක් තියෙනවා ඩොමිනෝස් එකේ. අපි ඉතින් ඒගොල්ලන්ගේ වැරයිටිස් 4-5ක් වගේ තමයි ඕඩර් කරලා ගත්තේ. ඕගොල්ලන්ටත් අනිවාර්යයෙන් ගාල්ල ඩොමිනෝස් එකට ආවම ඔයගොල්ලෝ කැමතිම ඕනම පීසා જાතියක් ඕල්ල බේර ගන්න පුළුවන්. ඇත්තටම මේක දැන් සත්‍යන මේක හරිම රහයි මේ පීසා එක. ඔව් 999 නේ. මේ දවස්වල මේක තමයි මේගොල්ලන්ගේ Facebook වල ප්‍රොමෝෂන් එකක් හැටියට දාලා තියෙන්නේ. 999 එකට 999ට ඕගොල්ලන්ට පීසා 4ක්. වෙජි පීසා 4 මේ දවස්වල මේක තමයි ප්‍රොමෝෂන් එකක් ගන්න මේගොල්ලන්ගේ. ඇත්තටම ඒගොල්ලන්ගේ වෙජි එකෙත් අමුතු ටේස්ට් එකක් තියෙනවා. හරිම රහයි පීසා එක. ඔයගොල්ලෝ ඉතින් වෙන තැන් වලින් කන පීසා එකට වඩා ඩොමිනෝස් පීසා එක ඉතින් ඕගොල්ලෝ කාලා බලන්න. අනිවාර්යෙන් ගාල්ලේ තියෙන ඩොමිනෝස් එකට ඇවිල්ලා ඒගොල්ලන්ගේ අලුතෙන් ලොන්ච් කරන පීසා එකත් ඕගොල්ලෝ රහ බලන්න. දැන් මං ටේස්ට් කරන්න හදන්නේ ඩොමිනෝ පීසා එකේ බාබිකියු රෙමෙඩි එක. මේකෙත් එන්නේ ලාර්ජ් ස්මෝල් එනවාද? මේකෙත් ස්මෝල් විතරද? 299. මේකත් 299. ඩොමිනෝස් එකෙන් කටට රහට හොඳ පීසා එකක්. සෝස් එහෙමත් හම්බ වෙනවා. එක එක පීසා එක එක ටේස්ට්. අමුතු ටේස්ට් එකකට තියෙනවා. ඔයගොල්ලන්ටත් ඇවිල්ලා ටේස්ට් කරලා බලන්න පුළුවන් ඩොමිනෝස් එකේ කොහොමද ඒගොල්ලන්ගේ පීසා වල රහ කියලා.